කතාව ආරම්භ වෙන්නේ කොහොමද? පුංචි හාමුදුරුවෝ ඔබට කියයි මේ කතාව කොහොමද ආරම්භ වෙන්නේ කියලා පොඩි හාමුදුරුවනි. යස සුරු මාළු කතාව බමුණු පවුලක් ගැන, බුද්ධ කාලේ ජීවත් වෙච්ච බමුණු පවුලක් ගැන කතාවක්. මේ කතාවේ හැටියට සමදරු සිව් දෙනෙකුයි මේ පවුලට ඉන්නේ. සමදරු සිව් දෙනෙක් කියන්නේ මෙතන එකම වයස් මට්ටම් වල ඉන්න ළඟින් ළඟ වයස් පරතර ඇති පිරිමි දරුවෝ හතර දෙනෙක්. පිරිමි දරුවෝ හතර දෙනෙක් හිටියේ මේ ලස්සන පවුලේ. කවුරුවත් නොහිතපු වෙලාවක අවාසනාවන්ත දෙයක් සිද්ධ වෙනවා. ඒ තමයි මේ පවුලේ ආදරණීය අම්මා සංසාරික ලකුසල කර්මයක් නිසා අකාලෙමිය යනවා. දරුවෝ නොහිතපු මොහොතක, ස්වාමියා නොහිතපු මොහොතක මේ අම්මා මිය ගිය නිසා, මේ දරුවෝ පුංචි දරුවෝ නිසා දරා ගන්න බැරි වේදනාවක් නැවත අම්මා කියලා කතා කරලා තුරුළු වෙන්න අම්මා කෙනෙක් නැති බව දැනගත්ත දැනුන මේ දරුවන්ට දරා ගන්න බැරි වේදනාවකින් මෙන්න මේ විදිහට අම්මා ළඟ අඬනවා, වැළපෙනවා. දස මාසයක් කුස තුල දුක් ගින්න දරා බිහි කොට රතු පාට ලිකිරි වල දිගල මෑනියක් නැති දුක් ගින්න දරා බැහැ දිවියනේ ඇයි ගිරුදු මරුන් කරා සුර Good day.
සඳ වුණා දුක්ගිනි උලාගන්න දරුසිව් දෙනගේ බාරගොලුවට ආරගන්න සුරතල්වයේ සමග එක් වී පැති පෙමින් සොඳ සිය පියතුමා වට කරගෙන ළඟින් ඉඳ මෙහිවර කරති අත්පා මිරිකමින් තද